කෝච්චි එකට හරිම හිමින් එන්නේ. මේක කෝච්චියක් නෙමෙයි, කෝච්චියක්ද කොහෙ? සාමාන්‍යයෙන් වෙන වෙලාවට නම් ලයිට් එක පත්තු වෙන්නේ මෙන්න මේ හරිය විතර කෝච්චිය තියෙන වෙලාවට. එච්චර ටයිම් තියෙනවා. මේක මේ ලොකු කෝච්චිය. ඒක බොහොම හිමින් එන්නේ. ඉන්නත් ඒ වගේ පැයක් විතර මෙතන. මං හැම වෙලේම උත්සාහ කරනවා මේ වගේ කෝච්චි එකට අහු වුණාම බලන්න කන්ටේනර් හරි පෙට්ටි කොච්චරක් එක්ක යනවද කියලා. කවදාවත් කරගන්න හම්බ වෙන්නේ නෑ. හැම වෙලේම පැටලෙනවා. එන්ජින් ඔන්න පළවෙනියට එන්ජින් දෙකයි. කන්ටේනර් දෙකයි, හතරයි, හයයි, අටයි, දහයයි, දොළහයි, දාහතරයි, දාසයයි, දහඅටයි, විස්සයි, විසිදෙකයි, විසිහතරයි, විසිහයයි, විසිඅටයි, තිහයි, තිස්දෙකයි, තිස්තුනයි, තිස්පහයි, තිස්හතයි, තිස්නමයයි, හතලිස් එකයි, හතලිස් තුනයි, හතලිස් පහයි, හතලිස් හතයි, හතලිස් නමයයි, පනස් එකයි, පනස් තුනයි, පනස් පහයි, පනස් හයයි, පනස් අටයි, හැටයි, හැට දෙකයි, හැට හතරයි, හැට පහ, හැට හයයි, හැට අටයි, හැත්තෑවයි, හැත්ත දෙකයි, හැත්ත හතරයි, හැත්ත හයයි, හැත්ත අටයි, අසූවයි, අසූ දෙකයි, අසූ හතරයි, අසූ හයයි, අසූ අටයි, අනූවයි, අනූ දෙකයි, අනූ හතරයි, අනූ හයයි, අනූ අටයි, අනූ නමයයි, සීයයි, එකසිය එකයි, තුනයි, පහයි, හතයි, නමයයි, එකොළහයි, දහතුනයි, පහළොවයි, දාසය, දාහත, දහඅට, විස්ස, විසිදෙක, විසිහතර, විසිහය, විසිඅට, තිහ, තිස්දෙක, තිස්හතර, තිස්හය, තිස්අට, තිස්නමය, හතළිහ, හතළිස් දෙක, හතළිස් හතර, හතළිස් හය, හතළිස් අට, පනහ, පනස් දෙක, පනස් හතර, පනස් හය, පනස් අට, හැට, හැට දෙක, හැට හතර, හැට හය, හැට අට, හැත්තෑව, හැත්ත දෙක, හැත්ත හතර, හැත්ත හය, හැත්ත අට, එකසිය හැත්ත අටයි. වෙන තව එන්ජින් දෙකකින් තල්ලු කරනවා. 178ක් ඔක්කොම අඩි 53 කන්ටේනර් අරන් යනවා. එහෙනම් අපිත් යනවා.